Preview. හරි ඉතින් මේ ට්‍රෙන්ඩිං වීඩියෝ එක මට WhatsApp message දාලා ගොඩක් අය ඉල්ලලා තිබ්බා. ඉතින් මේ වීඩියෝ එක හදාගන්න කලින් දෙයක් කියන්න දෙනවා. ඉතින් ඒ තමයි මේකට කිසිම ටෙම්ප්ලේට් එකක් නැහැ. ඉතින් බොරුවට කමෙන්ට් දාලා වැඩක් නැහැ. මේකට ටෙම්ප්ලේට් එකක් එන්නේ නැහැ. ඉතින් මේක හදාගන්න තියෙන CapCut එකෙන් ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් ඕගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න දෙකක් තියෙනවා. ඉතින් ඒ තමයි වීඩියෝ ෆයිල් එකකුයි ඔඩියෝ ෆයිල් එකකුයි. ඉතින් ඔය දෙක ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරගන්න. මම මේ ලින්ක්ස් දෙක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ දෙකේම දාලා තියන්න. ඉතින් ඔයගොල්ලෝ ඒක දෙක ඩවුන්ලෝඩ් කරගත්තා නම් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ CapCut ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඉතින් මම දැන් ඕපන් කරගන්නවා. හරි ඔයා ඉස්සෙල්ලාම new project කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න කිව්ව වීඩියෝ ෆයිල් එක ඉස්සෙල්ලාම තියෙනවා. ඔයා ඒක ක්ලික් කරලා add කියන එක දෙන්න. හරි මේ විදිහට තමයි add වෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ දැන් song එක add කරන්න. මම කියවනේ audio එකක් download කරන්න කියලා. ඉතින් ඔයා song වලට ගිහිල්ලා ඒ song එක තෝරගන්න ඕනේ. ඉතින් මම ඒක සර්ච් කරලා වට ගන්න ක්‍රමයක් කියන මෙතනින් සර්ච් කරන්න DLK 7 කියලා. ඉතින් ඔයාලට මුලින්ම දකින්න පුළුවන් ඒ song එක. ඔයාලට ප්ලස් ලකුණ ක්ලික් කරලා ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වීඩියෝ එක අගට ගිහිල්ලා CapCut end එක කියන එක delete කරලා දාන්න මේ විදිහට. හරි දැන් තියෙන්නේ මේ වීඩියෝ එකේ අගට ෆොටෝ එක ඇඩ් කරගන්න. ඉතින් ඔයා අගට ගිහිල්ලා ප්ලස් ලකුණ ක්ලික් කරලා ඔයාගේ ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම දැන් ෆොටෝ එකක් ඇඩ් කරගන්නවා මෙතනට. ඉතින් මේ විදිහට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයා එකපාරක් ෆොටෝ එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ස්ටයිල් කියන එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා පොඩ්ඩක් එහාට යද්දි තියෙනවා 3D Zoom Pro කියලා. ඉතින් ඔයා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ ලෝඩ් වෙනවා ටික වෙලාවක් යනකම්. හරි ඉතින් මේ ලස්සන zoom වෙන ඉෆෙක්ට් එක දැන් ඇඩ් වුණා. ඊට පස්සේ හරි ලකුණ දෙන්න ඔයා. ඉතින් ඊට පස්සේ ගන්න තියෙන මේ වීඩියෝ එකේ ගානට වගේ ෆොටෝ එක නැත්තම් ෆොටෝ එක පොඩ්ඩක් zoom කරගන්න මේ විදිහට. ඉතින් මම දැන් zoom කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති song එකට වඩා ඒ කියන්නේ දාපු ෆොටෝ එක පොඩ්ඩක් වැඩිපුර තියෙන්නේ. ඉතින් ඔයාලට ඒක ක්ලික් කරලා මේක අඩු කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ෆොටෝ එක උඩ එකපාරක් ක්ලික් කරලා පොඩ්ඩක් එහාට ඇද ගන්න. ඉතින් ඔයාලට වීඩියෝ එක හරියද බලන්න මේ විදිහට ප්ලේ කරලා බලන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ හරියටම හරිය හැදෙනවා. ඉතින් බලන්න දෙයක්වත් නැහැ. ඉතින් ඔයා උඩ resolution එකක් තෝරගෙන export කියන එක ක්ලික් කරලා export කරගන්න. ඉතින් මේ විදිහට තමයි වීඩියෝ එක හදාගන්නේ. ඉතින් මම මේ වීඩියෝ එක ගෙනාවේ ගොඩක් අය ඉල්ලපු නිසා. ඉතින් ඔයාලටත් මේ වගේ හොඳ ටෙම්ප්ලේට් තියෙනවා. ඔයාලට WhatsApp message එකක් දාන්න පුළුවන්. මම පල්ලෙහා link දාලා තියන්න group දෙකේ. ඉතින් ඔයාලා join වෙලා මට private message එකක් දාලා මේ වගේ ටෙම්ප්ලේට් එකක් මොකක් හරි වීඩියෝ එකක් තියෙනවා නම් ඉල්ලන්න පුළුවන්. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. සුබ දවසක් ඕගොල්ලන්ට. We'll be right back.